ඔගොල්ලන් සාදරයෙන් පිළිගන්න Robotics Creator YouTube channel එකට. අද අපේ Arduino පස්වෙනි ටියුටෝරියල් එක. හරි. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නවා PIR sensor එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේක තමයි PIR කියන sensor එක. ඉතින් මේ sensor එකට පුළුවන් මොකක් හරි චලනයක් වුණොත් ඒක හඳුනාගෙන ඒකට ප්‍රතිචාර දක්වන්න. ඉතින් මේ සෙන්සර් එක ගැන කතා කරොත් මේ සෙන්සර් එක ගොඩක් වෙලාවට මේ සෙන්සර් එක පාවිච්චි කරලා ලයිට්ස් එහෙම එනවා ඔයගොල්ලෝ දැකලා ඇති. ඒ කියන්නේ ඒකට මොකක් හරි මෝෂන් එකක් චලනයක් මේ සංවේදනය වුණාම ඒ LED එක පත් වෙනවා. තව මේක ටිකක් ආරක්ෂාවටත් පාවිච්චි වෙන සෙන්සර් එකක්. ඉතින් මේ සෙන්සර් එක අපිට Arduino board එක එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකටත් එන්නේ digital readings. analog නෙමෙයි මේකටත් එන්නේ digital readings. ඉතින් ඒකින්ද මේක අපි කනෙක්ට් කරන්න ඕන අපේ Arduino board එකේ digital pin එකක් එක්ක. හරි අපි දැන් බලමු මේකේ මොනවද තියෙන components. මේකෙන් අය වගේ අපිට මොනවද කරන්න පුළුවන්. ඒ වගේ මේකේ pin out එක ගැනත් කතා කරමු. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ සෙන්සර් එක බෝලයක් වගේ දින්න අපිට මේ කැප් එක ගලවලා ඉවත් කරන්න පුළුවන්. ඉතින් මේක තමයි අපේ සෙන්සර් එක. මේකෙන් තමයි අපේ motions detect කරගන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක. ඉතින් මේකේ ආරක්ෂාවක් තමයි මෙන්න මේ වගේ කැප් එකක් හයි කරලා තියෙන්නේ. හරි මම මේක පොඩ්ඩක් ගලවලා දෙන්න. මොකද pin out එක තියෙන්නේ ඒකට වැහිලා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ මෙතන pin out එකේදී පළවෙනිට VCC කියලා pin එකක් තියෙනවා. ඉතින් මේකට තමයි අපි 5 volts දෙන්න ඕනේ. මේකට 5 volts handle කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපේ out pin එක තියෙනවා. මේ out කියන්නේ අපේ data pin එක. මේ pin එක අපේ Arduino board එකේ ඕනම digital pin එකකට connect කරන්න පුළුවන්. ඒ වගේම අපේ ground pin එක තියෙනවා. ඉතින් මේකේ අපේ minus point එක. ඉතින් හැම sensor එකකටම power එක දෙන්න ඕනේ. ඉතින් මේ plus point එක 5 volt මේක minus point එක. හරි pin out එක ගැන එච්චරයි කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි කතා කරමු මේකේ තියෙන තව components ටිකක් ගැන. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන preset දෙකක් තියෙනවා. ඉතින් මෙතන එක preset එකක් පාවිච්චි වෙන්නේ මේකේ sensitivity එකට අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක මේ ෆ්ලැට් හරි මල් හරි ස්කොලොප් නේනක් දාලා ඔයගොල්ලෝ මේ කරගෝගෙන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. එකක් මේකේ sensitivity එක. අනිත් එක තමයි මේකේ delay එක. කොච්චර වෙලාවක් අපි මේක ඒ කියන්නේ අපේ output එක හම්බුනම අපේ LED එක පත්තු කරනවා කියලා හිතන්නේ LED කොච්චර වෙලාවක් පත්තු කරනවද කියන එක මේකෙන් මෙයා වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට වෙන මෙතන capacitors හතරක් තියෙනවා. ඊට පස්සේ මෙතන IC එකක් තියෙනවා අපේ මේ sense එක control කරලා data ටික Arduino board එකට input කරන්න. මෙතන පොඩි regulator එකක් තියෙන ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට 5 volts දෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ මේ sensor එකට. හරි ඉතින් sensor එක ගැන එච්චරයි තියෙන්නේ බාහිරින් දැනගන්න පුළුවන් දේවල්. ඉතින් මම මේ cap එක ආයෙ set කරන්න. හරි ඉතින් මම මේ cap එක set කරා. දැන් අපි යමු කොහොමද මේ Arduino අපේ PIR sensor එක පාවිච්චි කරලා අපිට Arduino board එකේ digital input එකක් දීලා LED එක පත්තු කරගන්නේ කොහොමද කියලා අපි කතා කරමු. හරි අපි බලමු ඒකට මොනවද අවශ්‍ය වෙන components කියලා. ඉතින් හැමදාම වගේ ඔයගොල්ලන්ට Arduino board එක අවශ්‍ය වෙනවා. Uno board එක මම පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට ඕන board එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ sensor එක අවශ්‍ය වෙනවා PIR motion sensor එක. ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන female to male jumper wires තුනක්. ඉතින් මේ female to male කියන්නේ එක පැත්තක pin එක තියෙනවා male terminal එක. අනිත් පැත්ත female terminal එකක් තියෙනවා. ඉතින් මම මේක පාවිච්චි කරන්නේ අපේ PIR sensor එකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක breadboard එකට connect කරන්න බෑ. මම breadboard එක අරගෙනම් පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක breadboard එකට connect කරන්න බෑ. මෙතන capacitors වගේක් තියෙන හින්දා. ඉතින් ඒකින්ද අපි මේ project එකට අපේ female to male jumper wires තමයි පාවිච්චි කරන්නේ අපේ PIR sensor එකට. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහෙම connect කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ output එක display කරගන්න අපිට LED එකක් ඕන වෙනවා. මේක ඔයගොල්ලන්ට ඕන කාලේ පාටකින් ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම මම resistor එකක් පාවිච්චි කරනවා LED එක පාවිච්චි කරන හින්දා. ඉතින් මම මේ පාවිච්චි කරන හේතුව මම කලින් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. ඒ වගේම අපේ LED එකට male to male jumper wires දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපේ LED එක fit කරන්න අපිට breadboard එකක් අවශ්‍ය වෙනවා.
හරි අපි බලමු දැන් කොහොමද අපේ ප්‍රොජෙක්ට් එක කරන්න කියලා. ඉස්සෙල්ලාම අපේ මම මගේ අල්ට්‍රාසොනික් සෙන්සර් එක අරගෙන ඒකේ කැප් එක ගලවලා අයින් කරලා අපි පින් අවුට් එක බලා ගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන VCC පළවෙනි පින් එක. ඒකට මම කනෙක්ට් කරනවා අපේ තැඹිලි පාට වයර් එක. හරි ඊට පස්සේ මම මේ නිල් පාට වයර් එක අරගෙන ඔයගොල්ලන්ට පේන ඇති මෙතන අවුට් කියලා පින් එකක් තියෙනවා. මම මේ පින් එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ තව ෆීමේල් ටු මේල් ජම්පර් වයර් එකක් අරගෙන මේ කොළ පාට වයර් එක මේක මම මේ සෙන්සර් එකේ ග්‍රවුන්ඩ් කියන පින් එකට කනෙක්ට් කරගන්නවා. හරි අපි සෙන්සර් එකට අදාළ වයර් ස්ටික් කනෙක්ට් කරගෙන ඉවරයි. දැන් මම මේ කවර් එකෙන් සෙන්සර් එක වහගන්නවා. හරි දැන් අපි අපේ බ්‍රෙඩ් බෝඩ් එක අරගෙන මම මේකට අපේ LED එක කනෙක්ට් කරගන්නවා. ඉතින් LED එකේ ප්ලස් මයිනස් ටර්මිනල් හඳුනගන්න ඉතින් මම ඔයගොල්ලන්ට කලින් ටියුටෝරියල්ස් කරලා තියෙනවා. ඉතින් අපි LED එක කනෙක්ට් කරගෙන මම මේකට තමයි ප්ලස් ටර්මිනල් එක කනෙක්ට් කරේ. මේක මයිනස් ටර්මිනල් එක. ඉතින් මම අපේ රෙසිස්ටර් එක මේ විදිහට LED එකේ ප්ලස් ටර්මිනල් එකට කනෙක්ට් කරගන්නවා. හරි ඔයගොල්ලන්ට පේනවා ඉතින් මම කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ අපි අපේ Arduino board එක අරගමු. අපේ Arduino board එකේ මුලින්ම අපි අපේ PIR sensor එකේ connection stick එක මම කැප් එක ගලවගත්තා. අපේ VCC pin එක ඒ කියන්නේ අපි මේ තැඹිලි පාට pin එක මම කනෙක්ට් කරගන්න අපේ Arduino board එකේ 5 volt pin එකට. මොකද වෙනදී මේ ground pins දෙකට හැපැත්තේ 5 volt pin එක තියෙනවා. ඉතින් මම ඒකට කනෙක්ට් කරගන්න අපේ මේ VCC pin එක. ඊට පස්සේ අපේ out pin එක ඔයගොල්ලන්ට පේන නිල් පාට වයරෙන් තියෙන්නේ අපේ out pin එක. ඉතින් ඒක මම කනෙක්ට් කරගන්න අපේ digital pin එක 11 වෙනි pin එකට. මෙන්න මේ pin එක. ඊපස්සේ අපේ අනිත් වයර් එක අපේ ground වයර් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. ground වයර් එක. ඉතින් ඒක මම කනෙක්ට් කරගන්න අපේ Arduino board එකේ ground pin එකට. මේ pin එකට මම කනෙක්ට් කරගන්න මේ pins දෙකම ground pins. හරි අපේ sensor එකේ connections ටික එච්චරයි. ඊට පස්සේ අපි LED එකට wires mount කරගමු. මොකද වෙනදී resistor එකේ හැබැයි resistor එකට අපි එක wire එකක් connect කරගන්න. ඉතින් මේක අපේ plus terminal එක. අපේ LED එක අනිත් පැත්තට connect කරගන්න අනිත් පැත්තට. ඉතින් මේක minus terminal එක. හරි ඉතින් අපි මේ plus terminal එක අපේ Arduino board එකේ ඔයගොල්ලන්ට පේන ඇති මෙතන තියෙනවා 6 වෙනි digital pin එක 7 6. ඔයගොල්ලන්ට පේන ඇති 6 වෙනි digital pin එක මම ඒකට කනෙක්ට් කරගන්න. ඊපස්සේ අපේ ground pin එකේ LED එක මම ඒක අපේ කැමති ground pin එකට කනෙක්ට් කරගන්න. ඉතින් මම මෙතන ground pin එකට කනෙක්ට් කරගන්න. මම ටික මේ ground මේ pins දෙකම ground pin කියලා. හරි ඉතින් අපේ connections ටික එච්චරයි කරගන්න තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු මම මේ cap එක දාගන්න මේකට. දැන් අපි බලමු කොහොමද අපේ programming part එක කරන්න කියලා. හරි අපේ PIR sensor එක digital sensor එකක්. ඒක හින්දා අපි මේ program එකේදී පාවිච්චි කරන digital readings මම මුලින්ම අපේ LED එකයි අපේ PIR sensor එකයි define කරගන්නවා. ඕගොල්ලන්ට මම කියලා දුන්න කොහොමද define එක පාවිච්චි කරන්න කියන මගේ තුන්වෙනි tutorial එකේදී. මම ඒකේ link එක description එකේ දාලා තියන්න. හරි අපි define කියලා ලියලා මේකට මම දාගන්නවා PIR කියලා. අපි සම්බන්ධ කරේ එක අපේ 11 වෙනි pin එකට. ඊට පස්සේ මම ආයෙ define කියලා එකක් දාගෙන LED කියලා එකක් හදාගන්නවා. LED එක සම්බන්ධ කරේ අපි 7 වෙනි pin එකට. ඉතින් මම ඒකින්ද මෙතන හරි අපේ setup function එකට තමයි අපිට දැන් යන්න තියෙන්නේ. ඒකෙදි මම කරන්නේ අපේ LED එකයි PIR sensor එකයි output එකක් විදිහට ලියා ගන්නවා. සමහර වෙන්න PIR sensor එකේ input එකක් විදිහටයි LED එක output එකක් විදිහටයි අපි ලියන්නේ.
හරි අපේ setup function එකේ වැඩ ටික ඉවරයි. දැන් අපිම අපේ loop function හරි මම මෙතන interim variable එකක් හදා ගන්නවා. ඔයගොල්ලන්ට int byte ඕන එකක් පුළුවන්. මම ඒක සමාන කරනවා අපේ PIR sensor එකේ digital readings වලට. මෙතන අපි value එක print කරන serial mount එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම මෙතනදී එක වැටුනොත් LED එක off වෙන්න, බිඳුව වැටුනොත් LED එක on වෙන්න ලියන්නේ. ඒකින්ද අපි මේ value serial mount එකේ print කරන්න අවශ්‍යම නැහැ. හරි අපේ readings වල part එක ඉවරයි. දැන් අපි if statement එකක් දාගෙන if එකක් පාවිච්චි කරගෙන LED එක on off කරමු. මම මෙතන t කියන value එක සමානයි බිඳුව වුණොත් අපේ LED එක on කරන්න කියලා තමයි මෙතන ලියන්නේ. හරි අපේ else එකට දාන්නේ බිඳුව උනේ නැත්නම් අපේ LED එක off කරන්න කියලා. මම මෙතනට පොඩි ඩිලේ එකක් දාගන්නවා මිලිසෙකන්ඩ් 100ක විතර. ඒක අවශ්‍යම නැහැ. ඕගොල්ලන්ට ඕන නම් දාන්න. හරි අපේ ප්‍රෝග්‍රෑම් එක මෙච්චරයි. දැන් අපි මේක කම්පයිල් කරලා බලමු. හරි ප්‍රෝග්‍රෑම් එකේ ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේක අපේ Arduino board එකට අප්ලෝඩ් කරමු. මම මෙතන tools වලට ගිහිල්ලා අපේ Arduino Uno අපේ board එකේ ඒ වගේ මම මගේ කම්පෝට් එක විදිහට පෙන්නන com6 කියන එක ඕගොල්ලෝ තියෙන මේක අප්ලෝඩ් කරන්න. හරි ඉතින් ඕගොල්ලන්ට පේන්න ඇති කෝඩ් එක අප්ලෝඩ් වෙලා ඉවරයි. කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. දැන් අපි බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඕගොල්ලෝ දැක්ක කොහොමද අපේ PIR sensor එකට ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට පේන ඉතින් පොඩි මොෂන් එකක් කරත් මේ LED එක පත්තු වෙනවා. ඉතින් ඒ කියන්නේ මේ sensor එක ගොඩක් හොඳයි කියන එක. මේ sensor එක ගොඩක් security වලට එහෙමත් පාවිච්චි කරනවා. ඕගොල්ලන්ට පේන ඇති දැක්කම පොඩි මොෂන් එකකින් දැන් LED එක පත් වුණා. ඉතින් මේ අද වීඩියෝ එක කොහොම තමයි ඉවරෙන්නේ. ඉතින් මගේ channel එක subscribe කරන්න. මගේ වැරදි අඩුපාඩු තියෙනවා නම් වීඩියෝ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ මගේ වීඩියෝ එක share කරන්න like කරන්න. ඉතින් අද මගේ වීඩියෝ එක නරඹුවාට ස්තුතියි. අපි 6 වෙනි ටියුටෝරියල් එකේදී හම්බ වෙමු.